දෙයියෝ සාක්කියකට දාන්න ඕනේ. අපි මේ පතලකින් බැස්සන් පස්සේ මහ පොළොව යට මිනිස්සු කට්ටියක් හම්බුණා කියලා. අඩෝ මේ පොළොවේ අපි මේ වල බහිනකොට මෙන්න මේක මෙන්න මෙතන යටින් මිනිස්සු ටිකක් දුවනවා දැක්කෝ ඔය. මෙහෙටත් තියෙනවා අතුරු දුවනාවක් දිගට අර බලන්න කළු පුතේ. මේ අර හෙට තියෙන අතුරු දුවනාව. ඊට පස්සේ මෙතනින් ඇවිල්ලා මෙතන දොරුව ජගුස් එකයි මෙන්න වල පොඩි වලක් තියෙන නේ. දොරුවෙක් කපලා. ඔන්න අපි වග්ගවලෙන් බැස්සේ. ඔන්න අතුරු දෝනාවට ආවා. දෝනාවෙන් මේ දැන් වැඩ කරලා මෙන්න ගමන් දුවනාට මේ දැන් දාපු මේ දැන් දෙයියෝ සාක්කියකට දාන්න ඕනේ. අපි මේ පතලකින් බැස්සන් පස්සේ මහ පොළොව යට මිනිස්සු කට්ටියක් හම්බුණා කියලා. අඩෝ මේ පොළොවේ අපි මේ වල බහිනකොට මෙන්න මේක මෙන්න මෙතන යටින් මිනිස්සු ටිකක් දුවනවා දැක්කෝ. යම් යම් කල්ලු යම් කල්ලු. අම්මා අපි කලින් හිතා හිටියේ පොළොව යට අපාය නෑ කියලා අපායෙත් දන්නෙත් නෑ. බුද්ධ ධර්මයෙන් බොරු නෙමෙයි නේද? බුද්ධධර්මය ඇත්ත. මෙතන හම්බුනේ දෝනාව. පහළදී අපිට කට්ටියක් හම්බුණා. අපි යාළුවෝ මේ උල්ලේ මේ විට කන ජාති ටිකක් එල්ල ගන්න බහින්න හදා. තියෙව නෙමෙයි. ඇයි අපිට එහෙම කරන්නේ? ඔය මැෂින් එක බානවා. දැන් පස්සේ බහින්නේ නේ. එහෙම බාන්න. ඔන්න දැන් අපි පතුවලෙන් බැහැලා පතුවලේ යමු දෝනාවට බහින්නේ. ඒ ටික කපලා මෙන්න පතුවලේ අපි ආපු පාමුල. ඔන්න අපි ඉතින් බහිනවා හමු වුණු දෝනාව. ඔව්. මේක අල්ලගන්න. මේක අල්ලගන්න. මේක අල්ලගන්න. ඔන්න අපි පතුවලෙන් බැස්සේ. ඔන්න අතුරු දෝනාවට ආවා. දෝනාවෙන් මේ දැන් වැඩ කරලා මෙන්න ගමන් දුවනාට මේ දැන් දාපු මේ දැන් මෙතන වහන්න ගෙන ආපු ලී ටික. මේ දැන් බාපු කට්ටු මෙතන. මේ තියෙන්නේ ගමන් දුවනාවේ අපි ඉන්නේ. මේ මෙතන මේ රොඩුත් දාලා මේ වහන්න ගෙනල්ලා දාලා තියෙන මෙතන. දෝනාව වහන්න ගෙන ආපු කැකිල්ල ටික තියෙනවා. බත්තු තියෙනවා. ඔය පැත්තට බහින්න බෑ කවුරුද? අපි නෙමෙයි අපි. මේ ගමන් දුවනාව අර පැත්තට. මොකක්ද හරි ඒ තුරයි. යන එන පාර ප්‍රධාන පාර මං කියපු දේ. මං කියන්නේ මෙහෙම පාර තියෙනවා කියලා. දැන් පිළිගන්නවා. අර ලයිට් එක ටිකක් මඳ කරලා ගිහින්. පොඩි ඔක්කොම තියලා ගිහින්. ඉතින් මේ දැන් කප කපා ගත්තා. කරන්ට් වයර් එක තියෙනවා. යනවද අස්සට යනවද මොකද ගන්නේ මේ කවරයක් නේ තියෙන්නේ? ඔය කවරේ මේ කට්ටුව දැන් බාපු. නේ? ඔය ඉල්ල පාරේ ඇදලා වැඩි. ඉල්ල පාරේ මොනවද? ඒ ලංකාවේද? අර දෙන්නේ අටයි ඔක්කොම. ඒ උනාම දැන් මේ දැන් මෙතන වැඩ කරලා තියෙන්නේ මේ කපු ලී අර දැන් කපපු දොරුවක්ද? මේ අපි යන්නේ දැන් ගල පැත්තට. කො දොරුව? ඒ කාලේ ඉඳන්ම ගේම. යන්න අර හිට තව ටිකක්. අර පැත්ත බලහන්. ඒ මං කියන වැඩ. අපේ හෝල්ඩරේ මේකට දැම්මොත් හරියනකන් නැද්ද? වයර් එක මේකට බල්බ් එක යන්න පුළුවන් මේ වයර් එක වගේ මේකට. අපේ ඇඩැප්ටර් එක මේකට කරන්නේ පාලා හදන එක. බලන්න බලයා. ඒ අන්න අරගොල්ලෝ කතා කරනවද බලන්න. මෙහෙටත් තියෙනවා අතුරු දෝනාව. මෙහෙටත් තියෙනවා අතුරු දෝනාවක් දිගට අර බලන්න කළු පුතේ. මේ අර හෙට තියෙන අතුරු දෝනාව. ඊට පස්සේ මෙතනින් ඇවිල්ලා මෙතන දොරුව. ජගුස් එකයි මෙන්න වල පොඩි වලක් තියෙන නේ. දොරුවෙක් කපලා. මේක දොරුව තියෙනවා. දැන් ඉඳලා කට්ටිය ගිහින් තියෙනවද? මෙතන තියෙනවා දොරුව කෙලින්ම වතුර මට්ටමට තියෙනවා අඩි 20ක් විතර නේ. ආපු පාර තමයි අර අපි ආපු පාර. ඉල්ල කොහෙන්ද තියෙන්නේ? මේ මේක දිගේ අරන් යන්න මේ ඔව් මේ ඔව් මේකෙන් අරන් අරහෙට ගිහලා තියෙන මේ තියෙන දොරේ වල. ඔය මේ තියෙන ජබුස් එහෙම අර යකඩයක් එහෙම තියෙන. වලේ යකඩයක් දෙකක් තියෙන. මේ පැත්තටත් ගිහිල්ලා වහලා මේ මූණටත් තියෙන්නේ. මචං පොඩි එක. ගල යට ගිහලා ගියේ පාරේ. මේ අස්සට තියෙනවද දන්නේ නෑ එතන දොරුව පොඩි වලේ. කොහොමද? දැන් අරහෙට බලන්න. ඔන්න දැන් දොරුවේ ඉඳන් යන්නේ. මේ දොරුව තියෙන්නේ මහගල පැත්තට තියෙන හරිය. මහගල පැත්තේ ඉඳන් ඔන්න දැන් යනවා. ආපස්සට. ආපස්සට යද්දි බලාගමු. දොරුව ගොඩට ආවා. කෙලින්ම දැන් මේ යන්නේ දොරුවේ ඉඳන් මේ තියෙන අතුරු දෝනාවක්. ඒකත් ඈතට අඩි 20ක් විතර තියෙන ඒවත් අතුරු දෝනා තියෙනවා වගේ පේනවා. ඒ එතන යනකොට මේ පැත්තටත් තියෙනවා පොඩි අතුරු දෝනාවක්. ආයි ඔහොම යනකොට ඔහොම යනකොට මෙන්න මෙතන මන් සන්දියට කොට්ටාව හන්දියක. මෙතන නෙමෙයි, ඊට එහා හන්දියට තමයි අපි ආවේ. කොහෙද එහා හන්දියට? මචං ඉඳ ගියා. දොරට මෙහා ගෙනෙන්නේ. ඔලු හප්ප ගන්න නැතුව මේ දැන් ගෙනල්ලා දාපු මුක්කු ටික. ඔව් මේ පාර මං කිව්වා අරනේ. මෙන්න අපි මොකද? අර එහෙ ඉඳන් එන්නේ. ඔන්න අපේ වල තියෙන පැත්ත. ඔය පතු වල ගාවෙන් තමයි අර ඉන්නේ. ඔන්න එතනින් ආයේ මෙන්න ආපහු අර වලට යන රවුම ඔහොම යන. ඔය බලේ ගියාද ඔය? ඔව් ගියා. ඔව් අතන ගියාම වෙන දොරුවක් තියෙනවා. තමයි එළියට ෆෝන් තියෙනවනේ. හරි හරි. මොකද? සීන් එක. මචං. අවුලක් නෑ මචං අපි වැඩක් නෑ. මචං. අන්න පතුලේ ලයිට් එක පේනවා ඈත. කට්ටිය අපි මේ යකෝ බං මේ. ආ, එන්න එන්න. මේ තියෙන එක හන්දියක්. හන්දියට ආවා අපි. අර තියෙන මචං පතුවල. අන්තපරෙන් බානවා. ඔවුන් ඉතින් හරිනේ බලන්න මෙහෙම ආවා. මෙහෙම ඇවිල්ලා අපේ පතුවල වටේ කැරකිලා ගල යට. ආ ඉන්න. හරි අර කිව්වා හරි. ආ හරි. සතර කරන්න බං ඉතින්. දැන් පතුවල ඒ කරලා මම අනිත් එක තමයි.